සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැම දෙනාටම. ඉතින් අදත් ආවේ අලුත් AI tool එකක් අරගෙන. ඉතින් මේකෙන් කාටූන් ඔයාලා කැමති දේවල් හදන්න පුළුවන්, ෆොටෝස් ඇනිමේට් කරන්න, ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් ඊට කලින් අපි මතක් කරන්නම් ඔන්න අපේ YouTube course එක පටන් ගත්තා. ඉතින් ගොඩක් අය අහලා තිබ්බනේ YouTube වලට course එකක් නැද්ද කියලා. ඉතින් Canva course එක වගේම YouTube course එකක් පටන් ගන්න තියෙනවා. කෝස් එක රුපියල් 2000ක් වෙනවා එක කෝස් එකක්. ඒතර කෝස් දෙකටම 4000යි. හැබැයි ඔයාලා කෝස් දෙකම ගන්නවා නම් ඔයාලට 3000කට ඒ දෙකම ගන්න පුළුවන්. ඉතින් ඔයාලා තාමත් YouTube කරන්න ගිහලා හිර වෙලා ඉන්නවා නම්, අනුන්ගේ content copy කර කර දදා ඉන්නවා නම්, එතකොට content හදුවට views යන නැත්නම් subscribers නැත්නම් අලුත් content කරන්නේ කොහොමද කියලා හිතා ගන්න බැරි නම් ඔන්න ඔයාලට අවස්ථාවක් තියෙනවා අපේ කෝස් එක අරගෙන බලන්න. ඒ වගේම තමයි ඔයාලට කියන්න ඕනේ Canva ගැන. අපේ Canva කෝස් එකකුත් තියෙනවා. Canva ගැන ඔයාලට A to Z එකකින් ඉගෙන ගන්න හැකි. Canva එකේ ළමයි දැන්ට 300කට කිට්ටු ගාණක් ඉන්නවා. 300 පැනලාද මට මතක නැහැ කවුන්ට් එක. YouTube වලත් සෑහෙන ලොක් ගාණක් ඉන්නවා. මොකද Canva ගත්ත ගොඩ කට්ටියක් YouTube ටික ගත්තා. YouTube එක ගත්තා. මොකද ඒගොල්ලන්ට මම පොඩි ඩිස්කවුන්ට් එකක් දුන්නා. ඒකින්ද ගත්තා. ඉතින් ඔයාලටත් පල්ලෙහායින් අපේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. බය නැතුව ජොයින් වෙලා කරන්න. මොකද ඉතින් සමහර වෙලාවට ඔයාලට මේ අර පළවෙනි ස්ටෙප් එක තියන්න පොඩ්ඩක් අමාරුයිනේ. කොහොමද මේ සල්ලි කීයක් හරි වියදම් කරන්න පොඩ්ඩක් අමාරුයි. හැබැයි ඒ උනට වියදම් කරලා බලන්න. මොකද ඒකෙන් ඔයාලට කවදාවත් අවඩක් වෙන්නේ නැහනේ. ඔයාලා නොදන්න දේවල් ටිකක් ඉගෙන ගන්නවා. හැමදාම වෙන්නේ ඒක නොදන්න දේවල් මුන්නම හරි ඉගෙන ගන්නවා. ඒකෙන් ඔයාලට සමහර වෙලාවට ඒ ඉගෙන ගන්න එක වෙන්න පුළුවන් ටර්නින් පොයින්ට් එක. මොකද මම දැක්කා මේ ළඟදී කිසිම දෙයක් නැති මල්ලි කෙනෙක් ට්‍රේඩින් කරලා ඉස්සරහට ගිහලා ට්‍රේඩින් කියන්නේ මම කියන්නේ පිරමීඩ් නෙමේ මේ බයිනෑන්ස් ඒක මම දන්නේ මට ට්‍රේඩින් පැත්ත තේරෙන්නේ නැහැ. ට්‍රේඩ් කරලා එයා හොඳ තැනකට ඇවිල්ලා ඉතින් එයා කියනවා එක තැනකදී එයා එක කෙනෙක්ව ෆලෝ කරා. ඒ ෆලෝ කරලා එයාගෙන් තමයි එයාට ඒ chance එක වදින ගෙති. ඔයාගේ chance එක මේක වෙන්න පුළුවන්. මේක හින්දා අපේ Canva course එක හරි YouTube course එක හරි ඕන එකක් ගන්නවා නම් පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒකෙන් ගන්න. හරි. ඉතින් අදත් වෙනද වගේම අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ AI වීඩියෝ ජෙනරේට් කරන software එකක් ගැන. ඉතින් මේකේ මේ image එකක් වීඩියෝ එකක් කරන්නත් පුළුවන්, text එකක් වීඩියෝ එකක් කරන්නත් පුළුවන්. හරි. ඉතින් මේකේ නම තමයි මේ Pollo AI. ඔයාලට පේනවා ඇති Pollo AI කිව්වහම මේ ටිකක් මේකෙන් ජෙනරේට් කරන්න පුළුවන් ඔය මේ පොඩි C5 ඒවා. එතකොට පොඩි මිස්ට්‍රි ගතියක් තියෙන දේවල් වලට වැඩි බරක් දීලා තිනවා වගේ මේගොල්ලන්ගේ intro වලින් පේනවා. වගේ තමයි මේකේ අර ෂෝක් කැරක්ටර්ස් තියෙන. හරි. ඉතින් මේ බලන්න මේගොල්ලන්ගේ any text to life on Mars spacecraft is taking off. හරි. ගැහුවට පස්සේ ඔන්න ඔය විදිහට එනවා. ඉතින් මේ එක එක ඒවා තියෙනවා. ඔයාලට පේනද මේ ඔයාලට මම නිකන් කියන්නේ මෙන්න මේක ඔයාලට මතකද? මේක මතකයිද? මේ වගේ එකක් සෝරයි AI එකේ දාලා තිබ්බ මට පොඩි මතකයක් තියෙනවා මේ වගේ එකක්. ඉතින් ඒ වගේ එක එක දේවල් තියෙනවා. ඉතින් අපි ඇතුළට ගිහලා බලමු කොහොමද කියලා. නිකම් ඔයාලට Pollo AI කියලා ගහන්න තියෙන්නේ YouTube මේ Google එකේ. එතකොට මේකේ නම ආවට පස්සේ මෙන්න මෙතන start for free කියලා ගැහුවට පස්සේ continue with Google කියලා දෙනවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට මම Google එකෙන් log වුණා. log වුණාට පස්සේ මේකේ ටිකක් තියෙනවා. අපි ඉතින් බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම මෙන්න මෙතනින් try Pollo AI කියන එකට අපි යමු. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් මේකේ text to video කියලා එකක් තියෙනවා, image to video කියලා තව එකක් තියෙනවා. ඉතින් ගොඩක් ඒවා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන daily credits ඔයාලට free daily credits 10ක් තමයි හම්බෙන්නේ. එතකොට 10ක් හම්බෙනවා කියන්නේ ඔයාලට මේවා generate කරන්න කීයක් යනවද කියලා බලමු. ඇත්තටම කියනවා නම් මේවා generate කරන්න. හරි. ඔයාලට පේනවා ඇති මේ දවසට එකයි මේකෙත් ජෙනරේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලොත් එකයි දෙන්නේ. මොකද ඊට වැඩිය දෙන්නේ නැහැ. මම හිතන්නේ ඒ කියන්නේ ඔයාලට ඩේලි 10ක් හම්බෙනවා. 300ක් ඒ කියන්නේ මාසෙටමද මේ නෑ මේක ඩේලි හම්බෙනවා කියලා තියෙන්නේ. මේ ඩේලි නේද? ඩේලි ක්‍රෙඩිට්ස්. එතකොට ඔයාලට මාසෙට ක්‍රෙඩිට් හම්බෙනවා 300ක්. ඒ 300න් එතකොට මාසෙට ඔයාලට වීඩියෝස් 30ක් ජෙනරේට් කරගන්න පුළුවන් දවසට එක ගානේ. එතකොට ඔයාලට කාටුන් එකක් එහෙම හදනවා නම් ඔයාලට පුළුවන් අද එකයි හෙට එකයි එහෙම මේ දවස් 10කදී ඔයාලට කැරක්ටර්ස් ටික හදාගන්න. ඉතින් මේකේ බලමු අපි මොනවද කරන්න තියෙන්නේ කියලා. මේක හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාලට දැන් මේකේ මම ඊමේල් දෙකකින් ලොග් වෙලා තමයි පෙන්නන්නේ. මොකද දැන් මේකේ මේ ක්‍රෙඩිට්ස් නැහැනේ 10නේ තියෙන්නේ. දැන් එකක් මේ වුණාට පස්සේ අනිත් එක ගන්න විදිහක් නැහැ. ක්‍රෙඩිට්ස් ඉවර වෙන හින්දා. එතකොට මම වෙන එකකට ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම්.
හරි ඉතින් මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම ඉමේජ් එකක් අපිට අප්ලෝඩ් කරන්න පුළුවන්. අපි නිකන් දෙමු ඉමේජ් එකක් අප්ලෝඩ් කරලා මෙන්න මේ වගේ ඉමේජ් එකක් ඔන්න විදිහට ඉමේජ් එකක් අපි අප්ලෝඩ් කරනවා. අන්න අප්ලෝඩ් ෆේල් කියලා ෆෝමැට් එක අන්සපෝටඩ් කියනවා. අපි බලමු වෙන ඉමේජ් එකක් අරගෙන මෙන්න මේ වගේ වීඩියෝ ෆ්‍රේම් එකක්. හරි ඊට පස්සේ ඕකේ කරලා ඒකත් අන්සපෝටඩ් දෙයක් දාන්න. හරි ඔන්න ඔය විදිහට අරගෙන මම දැන් කියනවා දැන් ඔයාලට පේනවා ඉතින් මේ ඉමේජ් එකේ තියෙන්නේ මම ඔන්න පොඩ පෙන්නන්නම් මේ ඉමේජ් එකේ තියෙන ගෑල්ල මේ බෝට්ටුවක් පදිනවා. ඉතින් මට දැන් මේක ඇනිමේට් කරගන්න ඕනේ. මම දැන් කියනවා මෙයාට animate the image the girl the character is කොහොමද කියන්නේ the character is riding the boat ඊට පස්සේ අපි මේක ස්ටෑන්ඩඩ් මෝඩ් එක දෙනවා. මේකේ ප්‍රොෆෙෂනල් මූඩ් කියලා තව එකක් තියෙනවා. හැබැයි ප්‍රොෆෙෂනල් මූඩ් එක දෙන්න ඔයාලට ක්‍රෙඩිට්ස් ඕනේ 40ක්. දන්න විදිහට දැන් අපි ස්ටෑන්ඩඩ් මූඩ් දීලා more creative කියන එක දෙනවා. මේ prompt එක follow කරන්න ඕනේ නැහැ. අපි length එකත් විනාඩි 5කට දෙනවා. මොකද 10කට දෙන ක්‍රෙඩිට් 20ක් ඕනේ. අපි ගා 20ක් නැති හින්දා එකක් දෙනවා. ඊට පස්සේ මේකේ negative prompt ගහන්න ඕනේ. negative prompt ඒ කියන්නේ ඔයාලට කැමති නම් ඒක මේවා වෙන්න මේ එපා. ඒ කියන්නේ මෙන්න මේ දේවල් වෙන්න එපා කියලා. මම එහෙම මුකුත් ගහගන්නේ නැහැ. අපි බලමු දැන් මේක මෙන්න මේකෙන් ඇනිමේට් වෙන්නේ කොහොමද කියලා මෙන්න මෙහෙම ක්‍රියේට් කරලා බලමු. එතකොට ක්‍රියේට් වෙනකොට ඒගොල්ලෝ පොඩ්ඩක් ඔන්න ඔය විදිහට එන්නනවා. හරි දැන් ඔයාලට පේනවනේ දැන් මේගොල්ලෝ කියනවා your request has been queued up to due to increase demand right now. current position එක 7න් 4 වෙනියා මම දැන්. හරි දැන් බලමු එහෙම ටිකක් වෙලා යනකොට my credit බිඳුව වුණා. අපි බලමු මේක ජෙනරේට් වෙනවාද කියලා. මේක ජෙනරේට් වෙනවා නම් ඊළඟට අපි යන් text to video කියන එකට වෙන එකකින් මම log වෙලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට මම මේ එක එක හරි පෙන්නන්නේ මොකද ඔයාලටත් පුළුවන් එතකොට මේ ඒ කියන්නේ දැන් ඔයාලා ගොඩ දන්නවනේ AI ඒවා ගොඩ දන්නවා. එතකොට ඔයාලට පුළුවන් මේ ChatGPT එකට කියලා එකම જાතිය prompt ටිකක් use කරගෙන ඔයාලට එක එක ඒවායින් ගොඩක් generate කරන්න ෆිල්ම් එකක් හරි හදා ගන්න පුළුවන්. ඉතින් හරි අපි බලමු. ඔන්න මම current position එක 2 වුණා. මම ආයෙ මෙතෙන්ට එන්නම් පස්සේ තව ටිකකින්. හරි ඔන්න ඉතින් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් හරිම ස්මූත් වීඩියෝ එක. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මේකේ ඉමේජ් එක. මොකද එතකොට ඔයාලට හොඳ අයිඩියා එකක් මේකේ ගත්ත හැකි. මේකේ ඉමේජ් එක මොකක්ද? ඒ ඉමේජ් එකට කොහොමද මේ වීඩියෝ එක ජෙනරේට් උනේ කියලා පොඩ්ඩකින් බලන්න. හරි. මේ තියෙන මේ ඉමේජ් එක. මම මේක තමයි ඉමේජ් එක හදාගත්තේ. මේ ඉමේජ් එකත් ඔයාලා දකින්න ඇති කොහොමද හදාගත්තේ කියලා. මම මේකටත් යූස් කරේ විදු AI කියන එකෙන් හදාගත්ත එක. මම මේක දැම්මහා මෙන්න මේ AI platform එකට. ඉතින් දීලා prompt එකක් දුන්නා. මට මේ මෙන්න මෙහෙම prompt එකක් දුන්නා. animate the image the character is riding the boat කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති. හරිම ලස්සනට මේ character එක boat එක ride කරන් යනවා. ඇනිමේට් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉමේජ් එකක් ඇනිමේට් කරන්නේ. ඉතින් මේකේ ටෙක්ස්ට් වීඩියෝ කියලා එකකුත් තියෙනවා. ටෙක්ස්ට් වීඩියෝ කියන එකත් අපි බලමු මොකක්ද කියලා වෙන එකකින් ලොග් වෙලා. ඉතින් ඔයාලට මෙහෙමයි. දැන් ඔයාලට සමහරවිට හිත නැති මේකේ එකයි තියෙන්නේ කියලා. හැබැයි එකක් තිබ්බට ඉතින් දවසට එකක්. එතකොට මාසෙට 30ක් තියෙනවා මේකේ. එතකොට ඔයාලට මාසයකට දැන් AI platform ගොඩක් තියෙනවානේ මේවා ගොඩක් වෙලාට එකම මොඩල් එක දුවන්නේ. එතකොට ඔයාලට ChatGPT එකෙන් ටිකක් මේ එකම prompt ටික හදාගත්තා නම් දැන් අපි සාමාන්‍යයෙන් AI video generators කතා කරලා තියෙනවානේ 6-7ක් ගැනම. එතකොට මේකත් දාගෙන එහෙම කරලා ඔයාලට මාසයක් විතර ඇතුළත ෆිල්ම් එකක් වගේ හදාගන්න පුළුවන්. ඔය ඔක්කොම ටික ෆ්‍රී ටික එකතු කරගත්තා නම් ඒ කියන්නේ එච්චරට පුළුවන්. ඉතින් එහෙම ඒ කියන්නේ සාමාන්‍ය සීන්ස් 30-40ක් හදාගන්න පුළුවන් ඔය ෆ්‍රී ඔක්කොම ටික එකතු කරගත්තා නම් ඉතින් ඒ වලට එකම වගේ prompt එක දීලා ඒ විදිහට characters ටික හිමීට හදා ගන්න ඕනේ. ඉතින් හුඟක් වෙලාවට ඔයාට මේ දැන් ඒ කියන්නේ මිනිස්සු ඉන්න characters ඒ කියන්නේ ගොඩක් දැන් උදාහරණයක් විදිහට හිතමුකෝ එක AI එකක් දෙනවා කියලා scenes 10ක් develop කරන්න.
ඒ සීන්ස් 10 ඔයා ඩෙවලොප් කරන්න මිනිස්සු ඉන්න කැරක්ටර්ස් ටික. මොකද ඒගොල්ලන් එතකොට කන්සිස්ටන්සි මූන් ටික ගත්ත හැකි කැරක්ටර්ස් ටික. එතකොට අර රැන්ඩම් මේ සීන්ස් තියෙන්නේ. යානයක් ගොඩ බස්සන එකක් ඒ වගේ මොකක් හරි එකක් අන්න ඒවා මේ තනි තනියම ජෙනරේට් කරන්න. එහෙම කරලා හදාගන්න මේ මූවි එක. මූවි එක හදලා දාන්න. ඒ විදිහට කරගන්න. එතකොට ඔයාලටත් මේක කරගන්න පුළුවන්. ඉතින් මේ Pollo AI එක ඔයාලට නැත්තම් ඉතින් මේක මේ හොඳ නම් බයි කරන්නත් පුළුවන්. මොකද පොඩි ගාණක්නේ. මාසෙටම $10 10 ගත්තාම ක්‍රෙඩිට් 300ක් හම්බෙනවා මාසෙකට. ඉතින් 25ක් දැම්මොත් මන්ත්ලි අරගෙන බලමු. ඊයර්ලි ගත්තොත් තමයි 10ක් වෙන්නේ. මන්ත්ලි ගත්තොත් 15ක් වෙනවා. හරි ඉතින් 15ක් වුණත් ප්‍රශ්නයක් නැහැ නේ. ඉතින් ඩොලර් 15ක් කියන්නේ ප්‍රශ්නයක් තියෙන ප්‍රශ්න නැත්තේ නෑ. 10ක් මෙන්න මේ වගේ ගන්න පුළුවන්. ඉතින් හරි. අපි යන් ටෙක්ස්ට් ටු වීඩියෝ කියන්නේ කොහොමද කියලා බලන්න. අපි බලමු ටෙක්ස්ට් ටු වීඩියෝ කියන එක මම වෙන එකකින් ලොග් වෙලා ඔයාලට පෙන්නන්නම් ඒක. හරි මම දැන් ඇවිල්ලා තියෙන්නේ මේ ටෙක්ස්ට් ටු වීඩියෝ කියන එකට. ඉතින් ටෙක්ස්ට් ටු වීඩියෝ කියන එකෙත් අර විදිහේ ටෙක්ස්ට් ප්‍රොම්ප්ට් එකක් තමයි දෙන්න ඕනේ. දැන් අපි බලමු මේ ටෙක්ස්ට් ප්‍රොම්ප්ට් එකක් කොහොමද හදාගන්නේ කියලා. දැන් මේකෙම තියෙනවා ටෙක්ස්ට් ප්‍රොම්ප්ට් හදාගන්නේ ඔයාලට දකින්න ඇති. මේකේ මේ ඒ කියන්නේ සාම්පල් වල දෙනවා. එක එක ප්‍රොම්ප්ට්ස් ඉතින් එක එක විදිහට ඔයාලට හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේකට දෙනවා මෙන්න මෙහෙම ප්‍රොම්ප්ට් එකක් නිකන් සාමාන්‍ය ප්‍රොම්ප්ට් එක වාට දෙන්න තියෙන්නේ. මම කියනවා ChatGPT එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ChatGPT එකකෝ දැන් ChatGPT. හරි ChatGPT එකට ගිහිල්ලා මම කියනවා ChatGPT එකට hi මේකට මේ ChatGPT එකට hello I need to create a prompt to generate a video of a BMW car which is car හරි අපිට තාක්ෂණික දෝෂයක්. ඉතින් මම කියනවා BMW I need to create a prompt to generate a video of a BMW car on a road running very fast. මට මේක තමයි හදා ගන්න ඕනේ. එතකොට මම මේක මෙහෙම දෙනවා BMW කියන එක මෙහෙම කැපිටල් වලින් දෙන්න. හරි දුන්නාට පස්සේ මෙයා prompt එකක් generate කරලා දෙයි. හරි and කියලා හිරුණා. හරි ඔහොම දුන්නා. ඉතින් මම මේක පොඩක් මේ විදිහට කොපි කරගන්නවා. කොපි කරගෙන යනවා මේ අපේ AI එකට ගිහිල්ලා මෙන්න මෙහෙම paste කරනවා. paste කරාට පස්සේ generative AI කියලා ඔන්නොහොම තියෙනවා. ඒක standard video එකක් විදිහට හදාගන්නේ 16:9 පොඩක් creative විදිහට දෙනවා. camera angle එක අපිට camera movement එකත් හදත හැකි. කොහොමද zoom ද ඒ කියන්නේ horizontal pan ද vertical pan ද vertical tile ද ඔහොම camera movement එකත් හදත හැකි. මන් දෙනවා නිකන් zoom වගේ එකක් දීලා ටිකක් හරි අන්න නෑ ඒක 0 ම තියා ගන්නවා. තියාගෙන ඊට පස්සේ අපි දෙමු create කරලා negative prompt වලට මම දෙනවා මේකට mocas blur මේ වගේ දේවල් නෑ කියලා. ඊට පස්සේ මෙතනින් create දෙනවා. create දුන්නට පස්සේ අර විදිහටම මෙයා මේක create කරනවා. ඔය create කරන්න ඔයාලට පේනවා ඇති 2 to 5 minutes යනවා කියන එක එච්චර ලොකු issue එකක් නෙමෙයි. මොකද මේක ටක් ගාලා create වෙනවා. අපි බලමු ඊට පස්සේ create වුණාම මොනවා එකක්ද create ලා තියෙන්නේ කියලා. ඉතින් ඒ අතරතුර අපි යම් මේ templates කියන ඒවාට බලන්න. ඔයාලට පේනවා ඇති මේකේ templates එහෙම තියෙනවා. දැන් මේකේ AI handshake, AI kissing, AI hug වගේ දේවල් තියෙනවා. දැකලා ඇති මේ TikTok එකේ එහෙම අර photos දෙකක් දාලා කොහොමද මේ හදන්නේ ඒ කියන්නේ හදලා තියෙනවා ඔය කිස් කරන ඒවා, හග් කරන ඒවා, handshake කරන ඒවා වගේ දේවල්. ඉතින් ඒක හදා ගන්නත් පුළුවන් මේ වෑන්. ඒ කියන්නේ මේ template වලින්. ඉතින් ඔය වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඒ කියන්නේ දැන් මෙතන මේගොල්ලෝ බලන්න මේ images දෙක තමයි මෙතන දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට images දෙක දුන්නාම ඒගොල්ලෝ ඒ විදිහට හදලා දෙනවා. ඉතින්
ඊට අමතරව දැන් බලන්න මේකේ උනත් ඔන්න ඔය විදිහට හදලා දෙනවා. ඔයාට ඒ කියන්නේ ඉමේජ් එක අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන දැන් උදාහරණයක් විදිහට මෙහෙම හිතන්නකෝ. දැන් මේකේ මේ වගේ එකක් හදන්න ඕන නම් ඔයාලට පේනවා මේ ඉමේජස් දෙකක් අප්ලෝඩ් කරලා තියෙන. හැබැයි මේ වගේ එකක් හොඳයි මේ කවුරු හරි දුර ඉන්න දෙන්නෙක් නම් දුර ඉන්න ඒ වගේ දෙන්නෙක් නම් ඉතින් මේ වගේ හදලා යවන්න පුළුවන්. ඉතින් your creation වලට ගියාම අපි හදපු creation ටික තියෙනවා. දැන් my creation එක තාම හැදීගෙන යනවා. ඉතින් අපි තව ටික බලමු කොහොමද මේ අපේ creation එක හැදෙන්නේ කියලා your creation වලින්. අපි එමු බලන්න ඒක තව ටිකකින්. හරි ඉතින් ඔන්න ඒක ජෙනරේට් වෙලා තියෙනවා. හැබැයි ඒකේ නම් පොඩි අප්සෙට් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ පිටිපස්සේ පොඩි අවුලක් තියෙනවා. ඒ කියන්නේ ඒක හරියට ජෙනරේට් වෙලා නැහැ. හැබැයි පොඩ්ඩක් ඒක කන්සර්න් කරන්න උත්සාහ කරලා තියෙනවා BMW ඒ මොඩල් ඒ ස්පීඩ් එක ඔක්කොම ටික. ඒ වුණාට ඒක එච්චරම සාර්ථක නැහැ. නමුත් මට හිතෙනවා ඉතින් මේකේ පොඩි පොඩි දේවල් නම් ටිකක් සාර්ථකව ජෙනරේට් කරගන්න පුළුවන් ඇති කියලා. හරි ඉතින් ඕක තමයි අද කතා කරන්න බලාපොරොත්තු වුණේ. ඉතින් ඔයාලා දන්නවා ඉතින් අපි මේ වෙනකොට ගොඩක් AI ගැන කතා කරලා තියෙනවා. ඉතින් මේකත් AI එකක්. ඉතින් ඔයාලා දන්න දැකලා ඉතින් සමහර ඒවා හරියනවා සමහර ඒවා වර්ධිනවා. ඉතින් දැන්ට ඔයාලට AI ගැන දැනගන්න ඕන නම් වීඩියෝ ජෙනරේට් කරන්න අපි Hyper AI වලින් තමයි පටන් ගත්තේ. ඔයාලට මතක ඇති Hyper AI, Pixels AI, Vidu AI, Halu AI, Kira AI ඊට පස්සේ අපි තව Kling AI ගැන කතා කරා මං හිතන්නේ. ඊට පස්සේ මේ දැන් Pollo AI ගැන කතා කරනවා. මේ වගේ ගොඩක් AI softwares ගැන AI platforms ගැන අපි කතා කරා. ඉතින් ඕක තමයි අද කතා කරන්න බලාපොරොත්තු උනේ. ඉතින් ඔයාලා දකින්න ඇති මේකේ හැබැයි මේ මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේකේ මේ වීඩියෝ එක නම් අපිට සාර්ථක වෙච්චට ජෙනරේට් උන්නේ නැහැ. සමහර ලාවට මේ මොකක් හෝ අපේ ප්‍රොම්ප්ට් එකේ වැරද්දක් හින්දාද දන්නෙත් නැහැ. මොකද මේකේ ගොඩක් ක්වොලිටියට ඒවා ජෙනරේට් වෙනවා. දැන් ඔයාලට පේනවා ඇතිනේ. ඒතකොට අපේ ප්‍රොම්ප්ට් එකේ ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. ඒකින්ද ගොඩක් වෙලාවට ප්‍රොම්ප්ට් යූස් කරනකොට මේ ChatGPT වගේ එකක් දාලා ප්‍රොම්ප්ට් යූස් කරන්න. එතකොට ගොඩක් දේවල් හරියට හදා ගන්න පුළුවන්. හරි ඉතින් ආයි මතක් කරන්න ඕනේ අපිට මේ වගේ AI ගැන කතා කරන ඒ වගේම ඔයාලගේ ඇතුලේ ඉන්න content creator එළියට ගන්න YouTube course එකක් තියෙනවා අපි ගාව. ඒ වගේම තමයි ඔයාලට Fiverr කරලා Upwork කරලා වගේ freelancing platform කරලා ඩොලර් හොයන්න පුළුවන් අපේ Canva course එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ දෙකම buy කරන්න. එකක් රුපියල් 2000ක් වෙනවා. ඉතින් දෙකම buy කරනකොට රුපියල් 3000ට ගත්ත හැකි දෙකම. ඉතින් පල්ලෙහා description එකේ මම link එක දාලා තියෙනවා. ගොඩක් කට්ටිය දැන් join වෙලා තියෙනවා. සමස්තය කියන්නේ දෙකටම join වෙලා තියෙනවා. 400කට වගේ කිට්ටු වෙන ගාණක් 400ක් 350ක් 400කට කිට්ටු වෙන ගාණක් join වෙලා තියෙනවා course දෙකටම. ඉතින් Canva කරන ගොඩක් කට්ටිය join වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් දෙකටම join වෙන්න. join වෙලා join නොත් පාඩුවක් නැහැ. මොකද අලුත් දෙයක් අනිවාර්යෙන්ම ඉගෙන ගන්න හම්බෙයි. සමහර වෙලාවට අර හැමෝම කියනා වගේ ඔයගේ turning point එකක වෙන්නත් පුළුවන්. ඉතින් හරි. එහෙනම් එකතු වෙන්න අපිත් එක්ක අපි ගිහිල්ලා එන්නම් අදට ආයෙ එන්නම් මේ වගේ AI platform එකක් අරගෙන. bye